මෙන්න 5000 තියෙනවා. ඔයා මේ 10 81 වැටෙන්නේ නැති වෙන්න, 10 81 අල්ලන්නෙත් නැති වෙන්න 5011 එළියට ඇදලා ගන්න ඕනේ. කැමති විදිහකට ගන්න පුළුවන්ද? ඕන විදිහකට ගන්න පුළුවන්. එක අතින් විතරයි ගන්න පුළුවන්. නෑ එහෙම එකක් නෑ. ඔයාට ඕන විදිහට ගන්න පුළුවන්. කාසි අල්ලන්න බෑ. ඈ? අත් දෙකෙන්ම? ඔව් අත් දෙකෙන් මොනවද? අත් දෙකෙන් පාවිච්චි කරන්න පුළුවන්ද? පුළුවන්, කාසි අල්ලන්න බෑ. කාසි අල්ලන්න බෑ. බෑ. චාන්සස් තුනයි දෙන්නේ. ඔයක ගත්තොත් 5011 ඔයාට දෙනවා. පළවෙනි පාරම ගත්තොත්. පළවෙනි පාර නෑ, චාන්ස් තුනක් ඇතුලෙන් ගන්න ඕනේ. හරි එක පාරයි. නම් බෑ හොර හොඳ. හා හරි. දෙවෙනි පාර. ඒකට තමයි කියන්නේ අචින්ති තම්පි භවති. චින්ති තම්පි විනස්සති. ඈ? තව දෙපාරක් තියෙනවා. හා. තව දෙපාරක් කොහෙද තියෙන්නේ? ගණන් පන්ති එකයි. අනේ අනේ දෙවියනේ අනේ දෙවියනේ. එකක් තිබ්බට නෑ දෙ. ඔයාත් මං කරපු විදිහටම තමයි. එහෙම ඔයා කරපු විදිහ කරන්න ඕනේ කියලා ගන්න. බලා ගන්න. ආහා. බලා ගන්න. ඉතින් මොකද්ද? ඇයි එහෙම බැරි? අනේ.